මොකද මට මේ ප්‍රොඩක්ට්ස් දෙකම රුපියල් 1000කට වැඩි ඩිස්කවුන්ට්ස් වලට හම්බ වුණේ. හෙලෝ හෙලෝ කොහොමද? ඉතින් පහුගිය දවස්වල ඩරස් 22 සේල් එක තිබ්බනේ. ඒකෙන් මමත් මම ගන්න ආසාවෙන් කාට් එකට ඇඩ් කරගෙන හිටපු ප්‍රොඩක්ට්ස් දෙකක්ම හොඳ ඩිස්කවුන්ට්ස් එක්කලා ගත්තා. එකක් තමයි British Cosmetics lip cream එක. අනික බිලස්මා Naturals රත් හඳුන් බොඩි ලෝෂන් එක. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් අන්බොක්ස් කරන ගමන් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා මට මේ ප්‍රොඩක්ට්ස් කීයක් වුණාද, එතකොට මේකට කීයක ඩිස්කවුන්ට් එකක් හම්බුණාද, ඒ හැම විස්තරයක්ම. මුලින්ම අපි අන්බොක්ස් කරමු British Cosmetics lip cream එක. හරිම සේෆ් විදිහට පැක් කරලා එවලා තියෙනවා. මෙන්න මේක තමයි ප්‍රොඩක්ට් එක. මං ගත්ත ලික්විඩ් ලිප් ක්‍රීම් එක. මේක කොෆි කලර් එක. මේකේ ප්‍රයිස් එක රුපියල් 2650යි. හැබැයි මට මේකට වුණේ රුපියල් 2034යි. ඒ කියන්නේ රුපියල් 616ක ඩිස්කවුන්ට් එකක් මට හම්බ වුණා. මෙන්න මේ වගේ කලර් එකක් එන්නේ. මං ඉක්මනටම මේක ඇප්ලයි කරන වීඩියෝ එකක් අරගෙන එනවා. මේක තමයි බොඩි ලෝෂන් එක. ඒකත් හොඳට පැක් කරලා එවලා තියෙනවා. මේක තමයි ප්‍රොඩක්ට් එක. හරි. මේක රුපියල් 2800යි. හැබැයි මට මේක වුණේ රුපියල් 2080යි. ඒ කියන්නේ රුපියල් 720ක්ම මට ඩිස්කවුන්ට් හම්බෙලා තියෙනවා. ලිප් ක්‍රීම් එකෙන් මට රුපියල් 616ක් ඩිස්කවුන්ට් හම්බුණා. මේකෙන් රුපියල් 720ක් ඩිස්කවුන්ට් හම්බුණා. ඉතින් හදාගන්න මගේ ටෝටල් ඩිස්කවුන්ට් එක කීයද කියලා. ඒ වගේම මම ඩරස් වවුචර්ස් අරගෙන ෆ්‍රී ෂිපින් ඒ ඔක්කොමත් ක්ලේම් කරා. මේ වෙලාවේ මම නම් හැපි කස්ටමර් කෙනෙක්. මං කොහොමත් ගන්න හිතාගෙන ඉන්න ප්‍රොඩක්ට්ස් ඩිස්කවුන්ට්ස් එක්ක හම්බ වෙද්දි සතුටු නැද්ද කියන්නකෝ. ඉතින් ඉක්මනින්ම මේ ප්‍රොඩක්ට්ස් දෙකම try කරලා මම වීඩියෝස් අරගෙන එනවා. අනිවාර්යෙන්ම මාව ෆලෝ කරලා තියාගන්න. ගිහින් එන්න ඉක්මනින්ම තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි බයි.